අපේ සමහර කාණ්ඩයම් සජිත් ප්‍රේමදාස මැතිතුමාගේ නායකත්වයෙන් තියෙන සමගි ජන බලවේගයට බය වෙලා මේ සමගි ජන බලවේගය නීත්‍යානුකූල නැති පක්ෂයක් විදිහට නොඑක් නොඑක් ප්‍රචාර ගිනිනවා. ඒ අසත්‍ය ප්‍රචාර ගිනිච්ච කට්ටිය එතනදී අසත්‍ය ප්‍රචාර කළ සජිත් ප්‍රේමදාස මැතිතුමා ළඟට ඇවිල්ලා මං එහෙන් ඉල්ලන්නේ නැහැ මං මෙහෙන් ඉල්ලනවා කියලා ටිකට් ඉල්ලනවා. සමගි ජන බලවේගය කියන පක්ෂේ මේක ගැන විවේචනය කරපු අය ව්‍යවස්ථාව හොඳ නැහැ කියපු අය ඔක ලේකම් වෙන්න ගිහිල්ලා අර නරියට මිදි තිත්තයි විච්ච කතාව තමයි වෙලා තියෙන්නේ එතන. අර සමහර අය ඉන්නවා එක්සත් ජාතික පක්ෂයට ඇවිල්ලා අවුරුදු 2යි 3යි. ආ බිත්තරෙන් එළියට ඇවිල්ලා නැහැ පුබ්බරුව වගේ. ඉතින් එයාත් එක්සත් ජාතික පක්ෂයේ අවුරුදු ගාණක් හිටිය අපිට යම් යම් තර්ජන කරන්න එනවා. සමහර කණ්ඩායමක් ඉන්නවා මෙතන වෙනත් මාර්ගයක ගිහිල්ලා එකතු වෙලා ගියාම දිනන්න බැරි කණ්ඩායමක් මේක දෙකට බෙදලා දිනන්න උත්සාහ කරනවා. මම මේ පක්ෂයේ අපිත් මේකේ පුංචි කාලේ ඉඳලා ආපු අය විදිහට දේශපාලනයේ එක්සත් ජාතික පක්ෂයේ මතින් ඇති වෙලා කැබිනට් ඇමතුම වෙලා සහ මේ තනතුරු ලබපු අය විදිහට අපිට ඕනේ මේ පක්ෂය ආරක්ෂා කරන්න. පක්ෂයේ ලකුණ ආරක්ෂා කරන්න. අපිට ඒ කිසිවිටකක් බෙදෙන්න වෙන් වෙන්න උවමනාවක් නැහැ. එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ අනුමැතියෙන් මේ සන්ධානේ හැදුවේ. මේ සන්ධානයේ නාම යෝජනා මණ්ඩලයේ සභාපතිත්වය අගමැති අපේක්ෂක ධූරය සජිත් ප්‍රේමදාස මහත්මයාට ලැබලා දුන්නේ එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලය. ඇයි එහෙම තීන්දුවක් එක්සත් ජාතික පක්ෂයේ ගත්තේ? එක්සත් ජාතික පක්ෂයෙන් තරඟ කරනවට වැඩිය පුළුල් සන්ධානයක් තුළින් මේ මහා මැතිවරණේ තරඟ කිරීම සුදුසු නිසා. එහෙම නැත්නම් එක්සත් ජාතික පක්ෂයේ කෘත්‍යාධිකාරී මණ්ඩලයේ ඉන්න මිනිසුන්ට පිස්සුද? මේ වගේ තීන්දුව ගන්න. එක්සත් ජාතික පක්ෂයේ තව කවුරු හරි කල්පනා කරනවා නම් අපි තරඟ කරලා යුතුයි කියලා මේ සන්ධානයේ දොරවල් ඒ අයට විවෘතයි. හැබැයි මේ සන්ධානෙට ඇවිල්ලා මේකේ අරක වෙනස් කරන්න ඕනේ මේක වෙනස් කරන්න ඕනේ කියනකොට ඒක කරන්න දැන් බෑ. කොන්දේසි වලට යටත් වෙන්නෙත් නෑ. පසුගියදා පැවති සමගි ජන බලවේගයේ පක්ෂ සම්මේලනයේදී තමන් නියෝජනය කරන එක්සත් වාමාංශික පෙරමුණේ පිරිසක් ගිවිසුම් ගතවීම බරපතල වරදක් බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ලාල් විජේනායක මහතා පවසනවා. එක්සත් වාමාංශික පෙරමුණයයි කියාගනිමින් අප පක්ෂයේ සුළු කණ්ඩායමක් මාර්තු 2 වෙනිදා නෙළුම් පොකුණේදී සමගි ජන බලවේගයට සම්බන්ධ සංවිධානයක් ලෙස අත්සන් කරලා තිබෙනවා කියලා පුවත්පත් මගින් ප්‍රචාරය වුණා. දැන් එහෙම කරා නම් ඒක වැරදි. මොකද අපේ පක්ෂ ජනාධිපතිවරණයට පෙර සිට තීරණය කර තිබුණා ජාතික ජන බලවේගය සමග ඉදිරියේදී දේශපාලන කටයුතු කළ යුතුයි කියලා.